සඳ තරුණි හඬයි ගහ කොළ නිසලයි මුළු ලොව සැතපේ සිතිවිලි විතරක් අවදි කළා පියානුවන් යුගනිවා හැඟුම් සිත සැතපෙන්නට මෙරදරන පැයේ පාළුව කනීකම උටියට අවුදින් හදවත අවදි කරා මිනිස්සු ඉන්නේ ගොඩක් රැවටිලා මිනිස්සු ඉන්නේ ගොඩක් කැඩිලා බිඳිලා මිනිස්සු ඉන්නේ තමන්වත් විශ්වාස කරගන්න බැරි තැනක පීඩනයක මිනිස්සු බිසී වෙනවා කියන්නේ තමන්ගේ ප්‍රයොරිටි එක වැඩ කරනවා කියන එක තමන්ගේ මූලිකත්ව ලිස්ට් එකක් හදාගෙන තමන් කැමති දේවල් එක වැඩ කරනවා කියන එක තමයි මිනිස්සු බිසී වෙනවා කියලා කියන්නේ මට හම්බුණ ඒ හැම මිනිස්සයම ජීවිතේ තමන්ට පුළුවන් විදිහට උපරිමයෙන් තමන්ගේ ආදරය කරන මිනිස්සුන්ට ප්‍රයොරිටිස් දීපු මිනිස්සු මූලිකත්වයේ දීපු මිනිස්සු සමහරු ડિප්‍රෙෂන් වල තනි වෙලා සමහරු දරදඬු වෙලා තනි වෙලා සමහරු නපුරු වෙලා තනි වෙලා සමහරු බයෙන් මිරිකිලා අසරණ වෙලා ඒ හැම මිනිස්සයාගෙම ඇහුවොත් මොකද උනේ කියලා ඔයාට කෙනෙක්වත් උත්තර දෙන එකක් නැහැ මොකද අවුරුදු ගානක් තිස්සේ රැවටුණු කතාවක් වචනෙන් දෙකෙන් වාට කියන්න බැරි නිසා කෙනෙක්ට ඔයා කොච්චර ආදරේ වුණත් ඔයා කොච්චර වටිනාකම් දුන්නත් ඔයා ඉන්නේ බැඳීම් වලට බයේ නම් අසරණ වෙලා නම් නැත්තටම නැති වෙලා නම් ඔයා ආදරේ කියලා කියන පොරොන්දු බලාපොරොත්තු හීන මේ හැම දෙයක්ම ඒ අයට වචන විතරයි ඉස්සර අපි කිව්වේ ඒවට වටේ යනවා කියලා සමහර වෙලාවට කිව්වා පාර්ට් ටයිම් කොක්කක් කියලා එක්ක අවටියල් එකක් ටෝක් කරනවා කියලා ඒත් දැන් වාට ඇත්තටම තමන්ගෙම කියලා කෙනෙක් ඕනි නම් ආදරයක් ඇතුලේ එක කරන්න බෑ වාට කසාද බඳින්නම වෙනවා මොකද ආදරය කියන ලේබල් එක ඇතුලේ ගොඩක් මිනිස්සුන්ට තව B ඔප්ෂන් එකක් තියෙනවා ඒක අමුවෙන්ම කිව්වොත් ගොඩක් ආදර කතාවල හොර ගෑණියෙක් හරි හොර මිනිහෙක් හරි අනිවාර්යෙන්ම ඉන්නවා මම මේකෙන් අදහස් කරේ කසාද බැඳලා හොරෙන් තියාගෙන ඉන්න නියම් සම්බන්ධතා ගැන නෙවෙයි මම මේ කතා කරේ ආදරයක් ඇතුලේ B ඔප්ෂන් එකක් තියෙන්න පුළුවන් හේතු ඒක ඒ මිනිස්සුන්ගේ එයාලගේ හේතු එහෙම B ඔප්ෂන් එකක් තියාගෙන ඉන්න මිනිස්සුන්ගේ හේතු පැත්තක ඉඳන් අහලා බැලුවම එයාලා වැරදි නෑ මොකද සමහර අයගේ සමහර උන්ගේ කතා ඇහුවට පස්සේ ඇත්තටම මේ මිනිස්සු ජීවත් වෙලා ඉන්න එක ගැන පුදුම හිතෙනවා මොකද ජීවිතය ඇතුලේ ඒ මිනිස්සු එයාලගේ ජීවිතය ඇතුලේ බැඳීම් හින්දා එච්චරට කට්ට කාපු රැවටුණු මිනිස්සු හැමෝම කෙනෙකුට වෙනස් එහෙම කේස් එකක් වුණාම මම පෞද්ගලිකව කවුන්සලර් කෙනෙක් හම්බෙන්න ගිහලා සායනික ප්‍රතිකාර ගන්නවා මම වගේ හැමෝම නෑ සමහරු ආදරේ ආතල් එකක් කරගන්නවා සමහරු ආදරයට වෛර කරන්න පටන් ගන්නවා සමහරු ආදරේ විශ්වාස කරන්නේ නෑ ආයේ බිමටම නොවැටි බේරෙන්න තව පුංචි ලව් තියාගෙන ඉන්නවා ඔය එකම දෙයක්වත් වැරදි කියන්න අපිට අයිතියක් නෑ මොකද හරි වැරදි සාපේක්ෂයි මට සාධාරණ දේ ඔයාට අසාධාරණ වෙන්න පුළුවන් ඔයාට අසාධාරණ දේ මට සාධාරණ වෙන්න පුළුවන් ඉතින් මම කියන්නෙම ඔයාට වයස 40ක් වුණත් 18ක් වුණත් ඔයාට හම්බෙන හැම මිනිස්සයම අඩු වැඩි වශයෙන් රැවටිලා ඉන්නේ තමන්ගේ ජීවිතේ හොඳම කාලේ මොකෙකුටම හරි රැවටිලා ඉන්නේ ඒක නිකන් චක්‍රයක් වගේ ඒ චක්‍රය මේ ලෝකේ හැමදාම පවතීවි සමහර විට ඒක මේ යුනිවර්ස් එකේ හැටි වෙන්නත් ඇති ඇත්ත බැඳීම් වල ෆ්‍රීකවෙන්සි එක වැඩි කරන පොඩි ස්ට්‍රැටජි එකක් වෙන්නත් ඇති මට හම්බුණා එහෙම මිනිස්සු මගේ වටේටත් ඉන්නවා ඔයාටත් හම්බෙලා ඇති ඔයා වටේටත් ඇති සමහර විට මේ වාගේ කතාව වෙන්නත් පුළුවන් මට කියන්න තියෙන්නේ මෙච්චරයි ඔයා රැවටිලා කැඩිලා බිඳිලා ඇති හැබැයි ඒක අවබෝධයෙන් තේරුම් අරගෙන ඔයා රිකවරි වෙනවා මිසක් තව එකෙක්ගේ ජීවිතේ කඩලා දාන තැනට නොවැටී ඉන්න මතක විදිහට එඩ්වඩ් ලෝරන්ස් කියනවා ඇමේසන් වනාන්තරයේ සමනල තටුවකින් නැගෙන වේව් එකකට පුළුවන් සහරා කාන්තාරයේ දූවිලි කුණාටුවක් ඇති කරන්න කියලා. ඒකේ සරල තේරුම තමයි ඔයා වපුරන දේවල් වටෙන් ඔයාගේ ළඟටම ඇවිල්ලා ඔයාගේ ළමයෙක්ටම භුක්ති විඳින්න හම්බෙන කටුක දෙයක්
ඒ අත්දැකීමට ඔයාට මුහුණ දෙන්න සිද්ධ වේවි. පරිස්සමෙන් ඔයා ඇතුලේ ජීවත් වෙන ඔයාව පරිස්සම් කරගන්න. ඉතින් අතත් කනා මෙද්‍රියෝ සින්දු කියන තැනට ආපු ඔයාට ගොඩක් ස්තුතියි. ඉතින් මේ ටිකේ මට ගොඩක් වීඩියෝස් දාන්න බැරි වුණා. හැබැයි හෙට ඉඳන් මම දිගටම වීඩියෝස් දාගෙන යනවා. ඉතින් පහන් කණු යටට ආපු කනා මෙද්‍රියෝ සින්දු කියන පහන් කණු යටට ආපු ඔයාට ගොඩක් ස්තුතියි. ඉතින් මම ආරාධනා කරනවා මෙන්න මේ ලස්සන සින්දු ටිකත් S2 පියාගෙනම අහලා අද මට සමු දෙන්න. ඔයාට good luck. පාවියදීන්නයි මාගේ දැසේ අවිලා පිදිසලි රෝසයයි පාවි දැසේ සිහින ඡායා පාවියදීන්නයි මාගේ දැසේ අවිලා පිදිසලි රෝසයයි පාවි ඡායා මේ දැස මගේ පින්වන්තයි තේරුනේ දැන් තමයි රන් රූපේ ඔබේ පින්වන්තයි තේරුනේ දැන් තමයි මෙතු දැහැන් හද විමන් වද සුරගනක් වගේ කුමාරී සෙනෙහසින් බැදී සිතගිමන් නිවි පිම් තවක් ලියයි මිහිරි මෙතු දැහැන් විදි හද විමන් වද සුරගනක් වගේ කුමාරී සෙනෙහසින් බැදී සිතගිමන් නිවි පිම් තවක් ලියයි මිහිරි ලස්සන ගම්මානේ පිම්බර රම්මෙන්කි පාලේ හිත බැන්දා කෙරේ මතකේ ඇත මගේ අදයේ වගේ උඹගේ දොළලන්දේ ආදරේ ලස්සන ගම්මානේ පිම්බර රම්මෙන්කි පාලේ හිත බැන්දා කෙරේ මතකේ ඇත මගේ අදයේ වගේ උඹගේ දොළලන්දේ ආදරේ රාරාරා බුම්බියේ හිනාවෙයන්නන්ගියේ රාරාරා බුම්බියේ හිනාවෙයන්නන්ගියේ ජපන් මැන්ඩලින් නදක අවුරුදු එයිහන්ගේ ගහක මල් පිපිලා පිපෙන්නේ ඇයිද නොදන්නෙමේ හිතක මල් පිපිලා පිපෙන්නේ ඇයිද නොදන්නෙමේ නුඹට සිත බඳුනේ කිමැයිමා තවම නොදන්නෙමේ නුඹට සිත බැඳි කාරණේ මම තවම සොයන්නෙමේ ඉපිද මැරේ යලි පිදේ නොතිර සසර සාගරේ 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 මා ඈත බවේදී මතකද හමුවා මා ඈත බවේදී මතකද හමුවා ඒ කාලේ ආයේ ඔබට සිහිවේවා මා ඈත බවේදී මතකද හමුවා සිහිනහසේ වසන්තේ තාරකාමල් දිලිසුනා රංචු ගැසීලා කුරුල්ලෝ ඔහේ පියමා ගියාවේ මුච්කො පියාने देख लिया हाय रे दो कैसे मन के मुझे दिल देगा वो मगर मेरी जान लेगा वो मन के मुझे दिल देगा वो
मगर मेरी जान लेगा वो संदुट उपमा ඔබයි ලඳුනේ මටයි හැඟුනේ ආදරේ සඳුට උපමා ඔබයි ලඳුනේ මටයි හැඟුනේ ආදරේ කවුරුද පාවි තුරුළු වුණා ආදර හැඟුමින් ආරාධනා මහද පිබිදී අවදි වුණා සිහිනෙන් මල් පිපුණා කවුරුද පාවි තුරුළු වුණා ආදර හැඟුමින් ආරාධනා මහද පිබිදී අවදි වුණා සිහිනෙන් මල් පිපුණා සිතුම් පැතුම් සඳ ආදරේ උදාවේදෝ මහදේ සුඳුරු අහසේ අනාගතේ සිතුම් පැතුම් සඳ ආදරේ උදාවේදෝ මහදේ සුඳුරු අහසේ අනාගතේ සඳලතා පායලා මල්වැට ගාව ඉරිමා උදේ සුදු මල් තාරුකා ඇගේ පරිවාර තරුවැල් වගේ